සාදරයෙන් පිළිගන්නවා ටෙක් විත් දෙන YouTube channel එක ඔයගොල්ලෝ හැමෝම. ඉතින් මේ වීඩියෝ එකෙන් මම ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ කොහොමද Arduino board එකකින් LED panel එකක් program කරන්න කියලා. ඉතින් අපේ LED panel එක ඉතින් මේ වගේ තමයි අපේ LED panel එක. මෙන්න මේ විදිහට තමයි ඉතින් මම අපි ඔයගොල්ලන්ට මම කියලා දෙන්නේ කොහොමද program කරන්න කියලා. තමයි මගේ නම, phone number එක. ඒක කොහොමද අපේ Arduino board එක recording එක ලියලා මේ display වෙන විදිහට හදාගන්න කියලා. ඉතින් තාමත් මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරලා එහා වෙතන තියෙන bell icon එක click කරන්න කියලා මම දැම්ම කියනවා. ඒ වගේම මගේ channel එකට අලුත් කෙනෙක් මගේ පළවෙනි වීඩියෝ එක ඉතින් හැමෝටම කියන මගේ පළවෙනි වීඩියෝ එක ඉතින් Arduino board එකේ ඉතින් මම කියලා දෙලා තියෙන වීඩියෝ එකක් බලන්න කියලා. මම ඒ වල link පහළ description එකේ දාලා තියන්නම්. ඒ වගේම ඉතින් මේ project එකට අවශ්‍ය coding එක ඒ වගේම library එකට දාන්න ඕන file ටික ඉතින් මම description එකේ දාලා තියෙනවා. ඉතින් ඔයගොල්ලෝ ඒක download කරගන්න. ඉතින් අපි තවත් වෙලා ගන්න නැතුව අපි යමු වීඩියෝ එකට. ඉතින් මේක තමයි අපේ LED panel එක. ඉතින් මේ LED panel එක වොත් අපි pin ටික සම්බන්ධ කරන්න ඕනේ මේ පැත්තේ ඉඳන් මෙහෙට. සාමාන්‍යයෙන් අපේ LED එකේ program එක දුවන්නේ ඒ කියන්නේ වැඩ කරන්නේ මේ පැත්තට. ඉතින් අපි plug කරන්න ඕනේ මෙන්න මේ පැත්තේ කියන්නේ මේ ඊතලයක් ගහලා තියෙන්නේ. මෙන්න මේ පැත්ත තියෙන මේ pin set එකට තමයි plug කරන්නේ. ඉතින් අපිට තව board එක සම්බන්ධ කරන්න පුළුවන් ඕන මෙතනින් මෙන්න මේ විදියට මෙතනට තව cable එකක් දාලා. ඉතින් මම ඒකට ගහන්න ඕනේ ඒ cable එක ඕගොල්ලන්ට පෙන්නන්න. ඉතින් ඒකට ගහන්න ඕනේ මෙන්න මේ වගේ cable එකක්. අපිට තව board එක සම්බන්ධ කරන්න ඕනේ මෙන්න මේ විදිහේ cable එකක් අපිට ඒකට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේ board එක ගැන කිව්වොත් එහෙම තවත් අපිට board එකට power ඉන්නේ මෙතන. ඉතින් මේ තමයි data pin ටික. ඉතින් මේක මේ data pin ටික Arduino board එකට සම්බන්ධ වෙන්නේ මෙන්න මේ විදිහට. ඉතින් මේ pin ටිකේ 3 4 3 5 7 9 11 13 15 කියන්නේ ඒ pin ටික ground. ඊපස්සේ ඉතින් අපි මෙතනින් එක ground එක මේ තුන්වෙනි ground එකට දුන්නොත් හොඳටම ඇති එක ground pin එකක් කියන Arduino board එකේ ground එක. ඊපස්සේ මේ පළවෙනි pin එක තමයි අපේ data pin වල pin mode data pin වල පළවෙනි. ඊට පස්සේ මෙතන දෙවෙනි එක pin mode pin වල 6. ඊට පස්සේ හතරවෙනි pin mode pin වල 7 වෙනි එකට. ඊට පස්සේ මේකේ 8 වෙනි එක 7 වෙනි එකට. ඉතින් 8 වෙනි pin එක Arduino board එකේ 13 වෙනි pin එකට. 10 වෙනි pin එක 8 වෙනි pin 12 වෙනි pin එක Arduino board එකේ 11 වෙනි pin එකට. ඉතින් මේ ටික අපි හරියට plug කරගන්න ඕනේ. ඉතින් මේ තමයි ඉතින් Arduino board එකේ plug කරගන්න විදිහ. ඉතින් මම මේක picture එක මම දාලා තියන්නම් description එකේ මම දාලා තියන්නම් මේ දෙකම. ඉතින් මෙන්න මේ විදිහට අපිට plug කරගන්න පුළුවන්. ඉතින් ඒ වගේම අපි මේකට තවත් අපි මේ board එකට තවත් අපිට 5 volt එකක් දෙන්න වෙන හින්දා ඉතින් අපි වෙනම මෙතනින් මේ Arduino board එකකින් ground එක ගාවින් මේ ground එක ගාවින් අපිට තව wire එකක් ඇද ගන්නවා. මෙන්න මේ ground එක ගාවින් අපි ඉන්නේ ගාවින් රතු wire එකයි අලු wire එක මෙන්න මැද ගන්න. අපි ඒක සම්බන්ධ කරන්නේ මෙතන board එක ගහලා තියෙන ground එකටයි VCC pin එකටයි. අපි මේ දෙකට plug කරන් පස්සේ තමයි board එකට LED bulb ටික දුවන්න ඕන power එක දෙන්නේ. ඉතින් අපි බලමු මේකේ coding එක කොහොමද upload කරන්න කියලා. coding එක ගැන ඔයගලන්ට කිව්වොත් ඉතින් මේකට මම පාවිච්චි කරන්නේ Arduino example coding එක. ඉතින් අපි මේකට example coding ගන්න ඉතින් අපි library එකේ sketch එකක් කියන්නේ zip file එකක්. ඒ කියන්නේ library එකෙන් අපි download කරනවා. ඉතින් මම මේ වගේ zip file එකක් හදලා අපේ library එකට වටන විදියට ඉතින් මේක DMD master Thankyou. ඉතින් මම මේ zip file එක පල්ලා description එකේ දාලා තියන්නම්. ඉතින් ඔයගලන්ට ඒක download කරගන්න පුළුවන්. ඉතින් මුලින්ම මම දාගන්න විදිය මේ zip file එක Arduino board එකට දාගන්න විදිය මුලින්ම කියලා දෙන්න. ඉතින් මුලින්ම Arduino software එකට ගිහිල්ලා ඔය තියෙන sketch වල type sketch වල ගිහිල්ලා මේ library වලින් add zip library යන්න. ඉතින් එතනට ගියාම පස්සේ මගේ නම් මේක desktop එකේ තියෙන්නේ. සාමාන්‍ය ඕගලන්ගේ මේක ඇත්තේ download file වල.
ඉතින් මේකේ DMD master කියන එක මෙන්න මේක ක්ලික් කරලා open දෙන්න. ඉතින් මගේ කලින් මම මේක ඇඩ් කරලා තියෙන මට මොකුත් පෙන්වන්න නැහැ. නැත්තම් ඔයාගේ මෙතන යටින් ඇඩ් වුණා කියලා පෙන්නනවා. ඉතින් මේ විදිහට ඔයගොල්ලෝ මේ දෙකම ඇඩ් කරගන්න ඕනේ. මේ දෙකම time 1 R11 කියන එකයි DMD master කියන එකයි. ඉතින් ඊට පස්සේ ඇඩ් වුණාන් පස්සේ අපිට ෆයිල් වලින් example වලට ගියාන් පස්සේ example වලින් පල්ලෙහාට ගියාන් පස්සේ ඔයගලන්ට පේනවා DMD master කියලා. ඉතින් DMD master එකේ මම ඔයාලට මේක මේ යටම තියෙන DMD එකේ මෙන්න මේ කෝඩින් එක කියන්නේ මේ DMD ගේ අන්තිමට තියෙන මෙන්න මේක මම කියන DMD clock time කියලා කියනවා. ඉතින් ඊට පස්සේ තව කියන්නේ ඔයාලට හැම එකම try කරලා බලන්න පුළුවන්. ඉතින් මම මේකේ තමන්ගේ නම වැටෙන්න මෙන්න මේක දාලා පෙන්නනවා. ඉතින් මේ තමයි මේ කලින් open කරලා තිබ්බේ. ඉතින් example වලට ගිහිල්ලා DMD master එකේ අන්තිම. ඉතින් මේ තමයි මේ කෝඩින් එක. ඉතින් මේ කෝඩින් එකේ ඔයාලට පේනවා මෙන්න මෙතන. ඒක කරාන් පස්සේ මෙතන තියෙනවා මෙන්න මෙතන. කියන්නේ මෙතන අපි මෙතන මේ arrows ටික තියලා අනිත් ටික කියන්නේ මෙතන G එකේ ගාඩ එනකන් arrows ටික තියලා G එක ගාන එනකන් ක්ලියර් කරගෙන අපිට තමන්ට කැමති නමක් වෙන Arduino එකට ටයිප් කරගත්තා. ඉතින් ඔයගලන්ට මෙතන කැමති නමක් කියන වගේ නම මෙතන ටයිප් කරගන්න පුළුවන්. ඊට සමහරව මෙච්චරයි කරන්න තියෙන්නේ. ඊට පස්සේ අපිට කරන්න තියෙන්නේ මේක Arduino board එකට අප්ලෝඩ් කරන එක. ඉතින් මෙන්න මේ විදිහට අපිට මොනෙම tools වලට ගිහලා බලන්න Arduino board එක සම්බන්ධලා කියන්නේ අපි ගහගෙන තියෙනවා හරිද කියලා. ඉතින් ඊට පස්සේ board එකයි port එකයි බලන්න. ඊට පස්සේ අපි මෙතනින් අප්ලෝඩ් කරලා බලමු Arduino board එකට කෝඩින් එක වැටුණාද කියලා. ඔයගලන්ට පේනවා Arduino board එකට කෝඩින් එක අප්ලෝඩ් වෙලා කියලා. ඉතින් ඔයගලන්ට මෙතන ඔයගලන්ගේ නම ඒ වගේම ටෙලිෆෝන් නම්බර් එකක් කියන කැමති ඔයාලට කැමති දෙයක් මෙතන අප්ලෝඩ් කරන්න පුළුවන්. ඉතින් මේක ඔයගලන්ගේ කනෙක්ටර්ස් වලින් ඉතින් මම නම් ඉතින් මේක සම්බන්ධ කරේ Arduino jumping wire වලින්. ඉතින් මේ විදිහට jumping wire තමයි ප්ලග් කරලා දෙන්නේ. ඉතින් ඔයගලන්ට මෙතනට වෙනම 5 volt power supply එකක් දෙන්න පුළුවන්. ඉතින් මම Arduino board එකෙන් මේක power එක දුන්නා. ඉතින් අපිට ඔයගලන්ට මේකේ එක එක try කරලා බලන්න පුළුවන්. ඉතින් මේකේ clock කියන්නේ අපිට වෙලාව දාන්න පුළුවන්. ඉතින් example එක ගිහිල්ලා DMD master එකේ clock. ඉතින් මේක අප්ලෝඩ් දෙන්න විතරයි තියෙන්නේ. මේ විදිහට වෙලාව දාන්න පුළුවන් අපිට මේක විදිහට දෙපැත්තෙම කියන්නේ වෙලාවල් දෙක දෙපැත්තෙම හරියට වැටෙනවා. ඒ වගේම ඉතින් මේ දෙකම ඔයගොල්ලෝ try කරලා බලන්න. ඉතින් තවත් මේක තියෙනවා. ඉතින් අපි check කරලා බලන්න example code එකක් ඉදින් අපිට check කරලා බලන්න දැන් මේක දෙන්නේ. ඉතින් මම හිතනවා මම අද ඔයගොල්ලන්ට කියන ප්‍රොජෙක්ට් එක ඔයගොල්ලන්ට හොඳට තේරෙන්නේද කියලා. ඉතින් තාමත් මගේ YouTube channel එක අලුත් කෙනෙක් නම් ඉතින් දැම්ම subscribe කරන්න. ඉතින් එහා පැත්තෙන් තියෙන bell icon එක click කරන්න. ඒ වගේම මගේ bell icon එක click කරලා මගේ අලුතෙන් videos එන අලුත් videos ඔයගොල්ලන්ට ඉක්මනට මගේ notification එක වගේ ඉක්මනට බලා ගන්න පුළුවන්. ඉතින් මගේ පරණ videos වලත් ඔයගොල්ලෝ කියලා බලන්න අලුතෙන් Arduino board එක තුන එක්කෙනා. ඉතින් Arduino board එක කියන්නේ මොකද්ද? ඉතින් LED programming Arduino board ගැන තවත් Arduino programming board programming ගැන video module එකක් පාවිච්චි කරන්නේ. Arduino pixel LED programming Arduino extensor ගැන කියලා දීලා තියෙනවා. ඉතින් Bluetooth module එක ගැන කියලා තියෙනවා. ඉතින් ඒ වගේම sound sensor එක ගැන කියලා දීලා තියෙනවා. කොහොමද කියන්නේ PC එක නැති කෙනෙක්ට ෆෝන් එකෙන් Arduino board එක ප්‍රෝග්‍රෑම් කරන්න හැටි කියලා දීලා තියෙනවා. ඉතින් මේ වීඩියෝස් ටික ඔයගොල්ලන්ට ගොඩක් වැදගත් වෙයි. ඉතින් ඒ අනිවාර්යයෙන් ඔයගොල්ලෝ බලන්න. ඉතින්
ඉතින් ආඩියෝ කරන්න ගමන් දවස් යාළුවන්ට ඉතින් මේ වීඩියෝ ෂෙයා කරන්න කියලා ආදරෙන් ඉල්ලනවා. ඉතින් මේ වීඩියෝ එක අවශ්‍ය ෂිප් ෆයිල් ටිකයි ෆොටෝස් ටිකයි මම දාලා තියෙනවා පළල ඩිස්ක්‍රිප්ෂන් එකට. ඉතින් LED panel එක සම්බන්ධ කරද්දී ඉතින් ඕනට සම්බන්ධ කරන්න පුළුවන් jumping wire වලින්. ඉතින් මම සම්බන්ධ කරේ jumping wire වලින්. ඒ වගේම අර power දෙන තැනට එතනොත් ආඩි remote එකේ උනන jumping wire දෙකක් දෙන්න පුළුවන්. ඉතින් ඒ දෙකටත් jumping wire දෙක හරියට plug කරලා දෙන ground එකයි V-in pin එකට VCC pin එක මෙතනින් ගන්න දෙන්න. ඉතින් Arduino board එකයි අර data paint එක සම්බන්ධ කරගන්න හරියට. ඉතින් ඒක ඉතින් diagram කියන්නේ pictures දෙක බලලා ඉතින් මම පෙන්නන pictures දෙක බලලා ඔයගොල්ලෝ හරියට plug කරගන්න පුළුවන්. ඉතින් අපි අලුත් වීඩියෝ එකකින් අපි හමුවෙමු. ඉතින් අදට මම යනවා.